සිංහල ටෙක් ලේඩි YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න කලින් වීඩියෝ එකේදී අපි පොරොන්දු වුණ විදිහටම අද ඔයාලට alarm system වලට යොදා ගන්න sensors වර්ග පිළිබඳව තමයි හඳුන්වලා දෙන්න යන්නේ. පුද්ගලයන් සහ අනෙකුත් අනතුරුදායක අවස්ථාවන් ග්‍රහණය කරගෙන පැනල් එකට ඒ සිග්නල් එක යවන්නේ sensors මගින්. ඒ සඳහා අපි විවිධ වූ sensors වර්ග භාවිතා කරනවා. ඉතින් ඒ අතරේ අපි බහුලවම භාවිතයට ගැනෙන sensors වර්ග කිහිපයක් ගැන තමයි අද අපි කතා කරන්නේ. Motion sensors, door sensors, roller door sensors, beam sensors, panic buttons, vibrate sensors, smoke detectors, fire sensors, water leakage sensors. ගොඩක් වෙලාවට මේ sensors alarm system එකත් එක්ක බද්ධ වෙලා තමයි තියෙන්නේ. sensor එකෙන් signal එක panel එකට ගියාට පස්සේ panel එක විසින් call messages යවනවා වගේම alarm එකකුත් නිකුත් කරනවා. සමහර sensors තියෙනවා එයා තනියම වැඩ කරනවා. ඒ කියන්නේ යම්කිසි කෙනෙක් හෝ අනතුරුදායක දෙයක් ග්‍රහණය කරගෙන එයාම alarm එක නිකුත් කිරීම. හරි. එහෙනම් අපි එකින් එක බලමු මොනවද මේ sensors කියලා. Number 1 motion sensors. Motion sensors වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි normal motion sensor එක සහ pet free motion sensor එක. normal motion sensor එක ටිකක් sensitive. ඒ කියන්නේ ටිකක් ලොකු බල්ලෙක් පූසෙක් වගේ ආවොත් මේ sensor එකෙන් indicate කරගන්නවා. නමුත් මේ pet free motion sensor එක හදලා තියෙන්නෙම සතුන්ට වදින්නේ නැති වෙන්න. මේකෙන් indicate කරගන්නේ කිලෝ 35ට වැඩි ජීවියෙක් විතරයි. කිසිසේත්ම බල්ලන්ට පූසන්ට මේ sensor එක detect කරගන්නේ නැහැ. ගොඩක් දෙනෙක් අතර තියෙන මතයක් තමයි ඔය එලාම් එක ගහක අත්තක් හෙල්ලුණත් කොලයක් කුලක ගියත් වදිනවා කියන එක. විශේෂයෙන්ම කියන්න ඕන මේ sensors අජීවී වස්තුන්ට ක්‍රියා කරන්නේ නැහැ. අඩුම ගානේ මේ normal sensitive motion sensor එක පවා කුඩා මීයන්ට හුණන්ට ඉන්ඩිකේට් කරන්නේ නැහැ. මේ motion sensors මීටර් 12ක් ඉස්සරහට අංශක 110ක ඇන්ගල් එකකින් කවර් වෙනවා. ඒ වගේම මේ sensors indoor type sensors වගේම wireless. බැරි වෙලාවක් අපි හිතමු ඔයාට outdoor use කරන්න මේ වගේ motion sensor එකක් ඕනේ කියලා. ඉතින් ඒකට මෙන්න මේ sensor එක ඔයාට use කරන්න පුළුවන්. මේ sensor එක solar වලින් තමයි charge වෙන්නේ. outdoor use කරන්න ඉතාමත් හොඳ වර්ගයේ sensor එකක්. ඒ වගේම මේකේ තියෙන විශේෂත්වය තමයි මේකත් wireless use කරන්න පුළුවන් වෙන එක. Number 2 door sensors. door sensor එකක් කියලා කියන්නේ මෙන්න මේ වගේ unit එකකට. එකක් දොරට එකක් උළුවස්සට වගේ තමයි මේක සවි කරන්නේ. ජනෙල් දොරවල් වලට දෙකටම මේක භාවිතා කරන්න පුළුවන්. මේ දෙක වෙන් වුණාම තමයි alarm එක වදින්නේ. Number 4 beam sensors. beam sensor එකක් කියලා කියන්නේ මෙන්න මේ වගේ unit එකකට. ඉතින් මේක මෙන්න මේ විදිහට තමයි set වෙන්නේ. මේක මීටර 200ක් වගේ දුර අදින්න පුළුවන්. ඒ කියන්නේ මේ දෙක අතර දුර ප්‍රමාණය මීටර 200ක් වගේ යනකම් දුරට අදින්න පුළුවන් කියන එක. මේක wired sensor එකක්. මේ beam sensors දෙක අතර lines දෙකක් යනවා. මේ lines දෙක cross වුණොත් තමයි alarm එක වදින්නේ. Number 5 panic buttons. panic button එකක් කියලා කියන්නේ මෙන්න මේ වගේ unit එකකට. ඉතින් ඔයාලට පේනවා ඇති ඕක මැද යම්කිසි button එකක් තියෙනවා. මේ button එක press කරන්න තියෙන්නේ අනතුරුදායක අවස්ථාවකදී. හදිසි අවස්ථාවකදී දිගටම alarm එක වදින්න තමයි මේක use කරන්න තියෙන්නේ. උදාහරණයක් විදිහට ගින්නක් ඇති වුණොත් ඔයාට ඒක අනිත් අයට දැනුම් දෙන්න ඕන නම් මේක මේ තැන ඉන්න එක අනතුරුදායකයි කියලා. ඒ වගේම අනිත් අයට call messages වලින් දැනුම් දෙන්න ඕන නම් ඉතින් මේ වගේ අවස්ථාවකදී තමයි panic button එක use කරන්නේ. අපි මෙහෙම හිතමු. ඔයාගේ shop එකට ඕන හොරෙක් ඇවිල්ලා. ඔයාට මේක මේසේ යටින් වගේ හයි කරලා තියාගන්න පුළුවන්. ඉතින් ඔයාට ඕන දැන් හොරාව බය කරන්නත් ඕන. call messages යවන්නත් ඕන. shop එකේ ඉන්න අනිත් අයට මේ බව දැනුවත් කරන්නත් ඕන. ඉතින් අන්න ඒ වගේ වෙලාවට මේ panic button එක press කරාම call messages යනවා, alarm එක වදිනවා, අනිත් අයත් ඒ බව දැනුවත් වෙනවා. roller door sensor එකක් කියලා කියන්නේ මෙන්න මේ වගේ unit එකකට. මේක අපි භාවිතා කරන්නේ roller doors වලට. ඉතින් ඔයා මෙච්චර කල් අත වුණා නම් roller doors වලට මොනවද දාන්නේ කියලා මම හිතනවා ඒගොල්ලන්ට මේක ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් මේ sensors indoor type sensors වගේම wireless. මේ sensors වලට frequencies තියෙනවා. 433 315 කියලා frequency දෙකක් තියෙනවා. 433 කියලා කියන්නේ අලුත් panel වල එන frequency එකක්. 315 කියලා කියන්නේ නම් ටිකක් old frequency එකක්. Number 7 smoke sensors.
මේ තියෙන්නේ ස්මෝක් සෙන්සර් එකක්. මේකට ග්‍රහණය වෙන්නේ දුම. සිගරට් දුම හෝ වයර් ෂෝට් එකකදී ඇතිවන දුමක් හෝ ඕනෑම ආකාරයක දුම් වර්ගයක් මේ සෙන්සර් එක මගින් ඩිටෙක්ට් කර ගන්නවා. මේක මේ ආකාරයට ස්ලැබ් එකක තමයි සවි කළ යුත්තේ. Number 8 fire sensors. Fire sensor එකක් කියලා කියන්නේ මෙන්න මේ වගේ යුනිට් එකකට. මේකත් හරියට ස්මෝක් සෙන්සර් එක වගේම තමයි. ස්ලැබ් එක යට තමයි සවි කරන්න ඕන. ගින්නක් දැනුම් දීමට අපි මේ සෙන්සර් එක යොදා ගන්නවා. Number 9 water leakage sensor. දැන් තිරේ ඔයාලට දකින්න ලැබෙන්නේ water leakage sensor එකක්. මේ සෙන්සර් එක අපි යොදාගන්නේ වතුර ලීක් වෙලා යම්කිසි අනතුරක් සිදුවීමට ඉඩකඩ ඇති අවස්ථාවන් හඳුනා ගැනීමට. මේ සෙන්සර් එක සවි කළ යුතු උස ප්‍රමාණයක් තියෙනවා. ඒක මේකත් එක්ක එන මැනුවල් එකේ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒක බලලා තමයි අපි මේ සෙන්සර් එක සවි කරන්න ඕන. ඉතින් අපි මේ කතා කරේ බහුලම භාවිතයට ගැනෙන ඒ වගේම අපිට මූලිකවම අවශ්‍ය වෙන සෙන්සර්ස් වර්ග කිහිපයක් පිළිබඳව. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ලොකු අවබෝධයක් ලැබෙන්න ඇති කියලා සෙන්සර්ස් ගැන. සෙන්සර් එකක් කියන්නේ මොකක්ද මේකෙන් වෙන්නේ, එක් වර්ගයේ සෙන්සර්ස් සවි කළ යුතු ස්ථාන මොනවද වගේ ප්‍රශ්න වලට ඔයාලට උත්තර හම්බ වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් අපේ වීඩියෝස් හොඳයි නම් ඒවා ඔයාලට ප්‍රයෝජනවත් නම් දැන්ම අපිව subscribe කරන්න. ඒ ළඟ තියෙන bell icon එක press කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.